මමද කතා කරන්නේ කාලෙන් කාලෙට බිහි වූ හෙළ සිනමා ස්වරූපිනියන් අතර නොමින දැසකට හිමිකම් පෑ නිලියක් ගැන තොරතුරු ටිකක්. ඇය උපන්නේ 1945 ජනවාරි 6 වෙනිදා කොටහේනිදී. ඇයගේ සම්පූර්ණ නම වුණේ ජයසූරිය ආරච්චිගේ දෝන මේරි ඉවොන් පෙරේරා. පවුලේ කුලින්දුල් දරුව තමයි ඇය. පියානන් ඇන්ටන් එර්වින් පෙරේරා. මව එවකට වේදිකා නිලියක්ව සිටි මේරි කැරලයින් පෙරේරා. ඇයේ අතීතය ගැන මෙන්න මෙහෙම පවසනවා. ඒ මා විසින් මහත් පරිශ්‍රමයකින් ගොඩනගා ගන්නා ලද්දක් නොව ජීවිතයේ විසින් මට උරුම කර දෙන ලද්දක් අප පදිංචිව සිටි බ්ලූ මෙන්ඩල් තට්ටු නිවාසවල කාගෙත් ආදරේ කුඩා කාලයේ සිටම මට හිමි වුණා කොටෙහිනේ යහපත් එඬේරාගේ කන්‍යාරාමයේ ඉගෙනගත් කාලේ කිසියම් දඟකාර බවක් මා තුළ තිබුණත් මගේ පාසල් ජීවිතයේ අතිශයින්ම නිසල වුණා ඉවොන් පෙරේරා කියන මගේ නම වෙනස් කළේ සිරිසේන විමලවීර මාස්ටර් හා ධර්මශ්‍රී කල්දේරා තමයි. සන්ධ්‍යා යන කොටස විමලවීර මාස්ටර් නිර්මාණය කළ අතර කුමාරි කොටස කල්දේරා විසින් ඇඳුනු ලැබුවා. එකල හින්දි සිනමාවේද සන්ධ්‍යා නමින් නිලියක් සිටියා. දෝ ආන්කෙන් බරහත් චිත්‍රපටයේ රඟපෑවේ එම නිලිය තමයි. මගේ සිනමාවේ මුල් ගුරුතුමා වන්නේ සිරිසේන විමලවීර. ඔහුගේ රොඩි කෙල්ල වේදිකා නාට්‍ය රටවටා ප්‍රදර්ශනය කළා. එහි එඩි ජූනියර් අරුණ ශාන්ති මිලි කාඳවල වැනි නළු නිලියන් රඟපෑවා. මට එහි රඟපෑම ඉතා වෙහෙසකාරී අත්දැකීමක් වුණා. චරිතයේ රඟපාමින් චරිතයට අවශ්‍ය ගීත ගායනා කිරීමටද අපට සිදු වුණා. දර්ශන 30ක් පමණ රඟපෑමෙන් පසු මම එම නාට්‍යයෙන් ඉවත් වුණා. සිනමා සමාගමේ අධ්‍යක්ෂකවරයෙකු චාල්ස් පෙරේරා මගේ තාත්තගේ හිතවතෙක්. ඒ දිනවල සිනමා සමාගම නිෂ්පාදනය කිරීමට සූදානම්ෙන් සිටි අදට වැඩිය හෙට හොඳයි චිත්‍රපටයේට නළු නිලියන් තෝරන බවත් කැමතිනම් මට අවස්ථාවක් ලබා දිය හැකි බවත් චාල්ස් පෙරේරා මගේ තාත්තට කියා තිබුණා. ඒ දිනවල මගේ ඡායාරූපයක්ද 1959 දෙසැම්බර් මස ලංකාදීප පුවත්පතේ මුල් පිටුවේ පළ වුණා. සම්මුඛ පරීක්ෂණය සඳහා පසු දිනක මා කින්ස්ලි සිනමා ශාලාවට කැඳවුණු ලැබුවා. ඒ මගේ ජීවිතයේ අතිශයින්ම විශේෂ දිනයක් ලෙස මම සලකනවා. එදා 200කට ආසන්න තරුණියන් පිරිසක් සම්මුඛ පරීක්ෂණයකට සහභාගි වුණා. කන්නරත්න අබේසේකර, හියුගෝ ප්‍රනාන්දු යන මහතුන් සමග ඉන්දියාවෙන් පැමිණ සිටි TR සුන්දරම් මහතා සම්මුඛ පරීක්ෂණ මෙහෙයවුවා. සම්මුඛ පරීක්ෂණයේදී දුක්බර අවස්ථාවක්, පෙම්බතියක් හා නපුරු අවස්ථාවක් වශයෙන් රඟපෑ පෙන්වීමට මට සිදු වුණා. රඟපෑම පිළිබඳ කිසිම අවබෝධයක් ලබා නොතිබුණත් කුඩා කාලයේ සිටම අම්මා හා තාත්තා සමග චිත්‍රපටි නැරඹීමෙන් ලද ආභාෂය නිසා දෝ මට දුන් අවස්ථාව පැකිලීමකින් තොරව මට පෙන්වන්න හැකි වුණා. සතියකට පසු හැඳල විජේ චිත්‍රාගාරයට එන ලෙස දන්වා සිනමා සමාගමෙන් පණිවිඩයක් ලැබුණා. තාත්තා අම්මා සමග මම මේ ගමනට සහභාගී වෙද්දී අනාගත බලාපොරොත්තුවක් පිළිබඳ කිසියම් විශ්වාසයක් මගේ සිතේ පැලිපදියම් වුණා. සිනමා සමාගමේ කේ ගුණරත්න මහතා ඉදිරියට අප කැඳවුණු ලැබුවා. ගාමිණී ෆොන්සේකාගේ පෙම්වතිය ලෙස රඟපෑමට මා තෝරාගෙන ඇති බව ඔහුගේ කටින් පිට වෙද්දී මාය අසා සිටියේ දේව වාක්‍යයක් ලෙසයි. මට රඟපාන්න ලැබුණු අදට වැඩිය හෙට හොඳයි චිත්‍රපටය අධ්‍යක්ෂණය කළ එම් මස්තාන් ඉතා කාරුණික පුජ්‍යලේ මා කලයුතු දේ ඔහු ඉතා හොඳින් අවබෝධ කර දුන්නා. සිනමා කැමරාවට මා මුලින්ම මුහුණ දුන්නේ රෝගියෙකු ලෙස. විජේ චිත්‍රාගාරයේ ඉදිකරන ලද કૃතිම රෝහලකදී මගේ ප්‍රථම දර්ශනය රූපගත වුණා. මා රෝගාතුරව ඇඳක වැතිර සිටින විට මාව බැලීම සඳහා ගාමිණී ෆොන්සේකා මගේ ඇඳ අසලට ආවා. මා මුලින්ම ගාමිණීව දැක්කේ එදා තමයි. එතකොට මගේ වයස අවුරුදු 17ක් විතර ඇති. එදා සිට වසර 3ක් සිනමා සමාගමේ චිත්‍රපටවල රඟපාන බවට ගිවිසුමකට බැඳුණා. මම ඔවුන්ගේ අදට වැඩිය හෙට හොඳයි ඔබ දුටුදා අල්ලපු ගෙදර අටවෙනි පුදුමේ දීවරයෝ සූර චෞර්‍ය වගේ චිත්‍රපටි රසක රඟපෑවා. චිත්‍රපට රඟපාන්න තිබුණත් නැති වුණත් සමාගමෙන් මට රුපියල් 500ක් ගෙව්වා. ඒ වෙන විට සිනමා සමාගම යටතේ එසේ මාසික වැටුපක් ගත් නිලිය වුණේ කාන්ති ගුණතුංග පමණයි. මගේ රඟපෑම ඇතුළත්ව තිරගත වූ අදට වැඩිය හෙට හොඳයි මගේ මුල්ම චිත්‍රපටයෙන් පසු මට මහත් ප්‍රසිද්ධියක් මෙන්ම විශාල ප්‍රේක්ෂක ප්‍රතිචාරද හිමි වුණා. වෙනත් නිෂ්පාදකවරුන් හා අධ්‍යක්ෂකවරුන්ද මාව චිත්‍රපටවලට ගැනීමට කැමැත්ත පළ කළා. නමුත් සිනමා සමාගමට බැඳුණු ගිවිසුම නිසා මට පිටස්තර චිත්‍රපට බාර ගැනීමට අපහසු වුණා. ඒක වටහාගත් මම කේ ගුණරත්න මහතා මුණ ගැහෙන්නට ගොස් මාව ගිවිසුමෙන් නිදහස් කරන ලෙස ඉල්ලා සිටියා. ඔහු මාව ගිවිසුමෙන් නිදහස් කළේ ඒතරම් කැමැත්තකින් නම් නෙවෙයි. සන්ධ්‍යා නාරිලතා චිත්‍රපටයේද සාර්ථක රංගනයක නිරත වුණා.
සන්ධ්‍යා වඩා සාර්ථක වුණේ නපුරු චරිත රංගනය කියලා සමහරු කිව්වා. සැනසුම කොතනද සහ නාරිලතා වැනි චිත්‍රපටවල ඇය රඟපෑවේ එබඳු චරිත. සන්ධ්‍යා රඟපෑ චරිතවලින් ප්‍රේම සම්බන්ධතා සහ පවුල් සංස්ථා කඩා ඉහිරවන ආකාරයේ දුදන ස්ත්‍රීන් මූර්තිමත් වුණා. එදා සිංහල රිදී තිරේ චණ්ඩි රැජින වූයේද ඇයයි. ඇගේ රූසිරිය සැමගේ නෙතට රසඳුරක් වුණා. ඇගේ ආකර්ෂණයට තරුණිය වහවැටි සිටියා. මේ ලාබාල නිලිය එක රැයකින් ප්‍රේක්ෂකයන් අතරට ගියා. සිනමාවේ නළු නිලියන් රසක් බිහි කළ ජනප්‍රිය සිනමාවේ ප්‍රබලතම අධ්‍යක්ෂවරයා වූ එම් මස්තාන් මෙන්න මෙහෙම කිව්වා. සන්ධ්‍යා කියන නිලිය ඕනෑම කෝණයකට ලස්සන නිලියක්. කොපමණ ලස්සන නිලියක් වුවත් චිත්‍රපට කැමරාව ඉදිරියේ ෆොටෝජෙනික් වෙන්නේ එක් එක් කෝණ කෙරෙහි අවධානය යොමු කළොත් පමණයි. ඒත් සන්ධ්‍යා එසේ නෙවෙයි. ඕනෑම කෝණයකට ඇයව ලස්සන නිසා අපට මහන්සි වෙන්නේ ඉතාම අඩුවෙන්. සන්ධ්‍යාට ආදරය කළ ප්‍රේක්ෂකයෝ එකම චිත්‍රපටයේ 10 12 ස්වර නැරඹුවා. නිෂ්පාදකවරුන්ගේ මුදල් පසුම්බිය තර වුණා. නිෂ්පාදකවරු පොහොසත් කරන නිලියක් බවට ඇපත් වුණා. 1964 දී එම් මස්තාන්ගේ දීවරයෝ චිත්‍රපටයේ ෆ්‍රැන්සිස්ට පෙම් කළ රොසලින් ලෙස දීවර චරිතයකින් සන්ධ්‍යාව ඉස්මතු කරමින් ගාමිණී සන්ධ්‍යා පෙම් යුවළ බිහි කළා. ඉන්පසු සූරචෞර්යතුලින් ජනප්‍රියම පෙම් යුවළක් වුණා. සතපනා චිත්‍රපටයේ චන්ද්‍රා මිරයපාය ආවා හෘදේ පිමින්නාවනවා ගීත ඇසෙන විට ගාමිණී සන්ධ්‍යා පෙම්වියල කාටත් සිහියට නැගෙනවා. අල්ලුපු ගෙදර නැමැති එදත් අදත් අප සිනමාවේ දකින්න ලැබූ ඉහළම විකට චිත්‍රපටයේ සන්ධ්‍යාගේ රංගනය එක් උදාහරණයක්. එම චිත්‍රපටයේන සාගර රජිනට ආදරේ කියන මුල්ම ගීතේන සන්ධ්‍යාද අමතක වෙන්නේ නැහැ. සිනමාවේ ජනප්‍රියම පසුබිම් ගායකයා ප්‍රථම වතාවට ප්‍රධාන නළුවෙක් වූ ඇතුල්ලීම තහනම් චිත්‍රපටයේ අලුත් කොල්ලා ඊට පෙර සුදුසඳේ කළුවලාහි සුළු චරිතයක් උරඟපාලා තිබුණා. ඒ තමයි එච්.ආර්. ජෝතිපාල. එච්.ආර්. ජෝතිපාල නම් ගායක නළුවාට මුලින්ම එදා පෙම්බැන්දේ ප්‍රවීණ නිලි සන්ධ්‍යා කුමාරි. ලැසිගමනින් යන හනිකේ ඉක්මන් කොටනුව මැණිකේ ඇතුළු අදද ජනප්‍රිය ගීත ගණනාවක් තුලින් ඇතුල්වීම තහනම් හොඳ ආදර අන්දරයක් බවට පත්ුනේ ජෝතිහා සන්ධ්‍යාගේ ආදර ගීත රැඟුම් නිසාමයි. 60 දශකයේ සිංහල සිනමාවේ පැවතියේ ගාමිණී සන්ධ්‍යා යුගයක්. ගාමිණී සන්ධ්‍යා රඟපෑ චිත්‍රපට බොහොමයක් අදට වැඩිය හෙට හොඳයි දීවරයෝ යටගිය දවස සතපනා සැනසුම කොතැනද ඔබ දුටුදා සැනසිලි සුවය ඔක්කොම හරි සූර චෞරයා සූර්යන්ගේ සූර්යා බොක්ස් ඔෆිස් ජයග්‍රහණ ලැබූ චිත්‍රපට ලෙස හඳුන්වන්න පුළුවන්. දීවරයෝ චිත්‍රපටයේ රොසලින් නම් දීවර තරුණිය ලෙස සන්ධ්‍යා ඉදිරිපත් කළ රංගනය සම්මානනීය එකක් බව අමුතුවෙන් කිය යුතු නැහැ. ඒත් අවාසනාවකට 1965 වසරේ දෙවැනි සරසවි සම්මාන උළෙලදී ඇයට හොඳම නිලිය සඳහා සම්මානය ලැබෙනවා වෙනුවට ඇයට ලැබුණේ විශේෂ කුසලතා තිලිනයක් පමණයි. අද ආපසු හැරි බලන විට එය සන්ධ්‍යාගේ රංගනය අවප්‍රමාණ කිරීමක් ලෙසයි පෙනෙන්නේ. සන්ධ්‍යා කුමාරී සිය රංගපෑම් වෙනුවෙන් 1966 වර්ෂයේදී වෝග් ජුවෙලර්ස් අනුග්‍රහයෙන් පැවැත්වු ස්වර්ණ සංක සම්මාන උළෙලදී හොඳම චරිතාංග නිලියට හිමි සම්මානය හිමි කරගත්තා. 1967 සූරචෞර්යා වැනි චිත්‍රපටයක රඟපාන සමයේ සන්ධ්‍යා ජනප්‍රියත්වයේ මුදුන් පෙත්තටම පැමිණ සිටියා. රුපියල් 15,000ක් වන චිත්‍රපටයක රඟපෑමෙන් උපයාගත් වැඩිම මුදල ඇය ලබා ගත්තේ එම චිත්‍රපටයෙන්. ඒ ගෙවීම එම චිත්‍රපටයේ ආදායම සමග සංසන්දනය කරලා බලනකොට ඇගේ හැකියාවන් සූරාකෑමක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඇයට කිසිදාක සම්භාව්‍ය ගණයේ යයි හඳුන්වනු ලැබූ කිසිම චිත්‍රපටයක රඟපාන්න ලැබුණේ නැහැ. ඇයට ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීර්ස්ගේ රන්සලු චිත්‍රපටයේ රඟපෑමට ඇරයුමක් ලැබුණත් මුදල් ප්‍රශ්නයක් මත ඇය ප්‍රතික්ෂේප කළා. ඇයව තෝරාගෙන සිටි චරිතයේ පසුව අනුලා කරුණාතිලක විසින් රඟපෑවා ඒ සරෝජනීගේ චරිතය. හෙළ සිනමාවේ ආන්දෝලනයට පත් ප්‍රථම සිංහල බෞද්ධ චිත්‍රපටය තමයි පටාචාරය. ඇයෙහි නිර්වස්ත්‍රව රඟපෑවයයි ආන්දෝලනයකුත් වුණා. එම චිත්‍රපටයේ නිෂ්පාදන කටයුතු ගැන එම චිත්‍රපටයේ අධ්‍යක්ෂක විමලනාත් දිසානායක මහතා මෙන්න මෙහෙම කියනවා. සිංහල සිනමාවේ එදා පටාචාර චරිතයේ මහත් ආන්දෝලනයක් ඇති කළ චරිතයක් වුණා. ඒ අභියෝගය නිර්භීතව බාරගත්තේ එතෙක් මෙතෙක් ලාංකීය සිනමාවට පෑයූ සුරූපිම නිලිය සන්ධ්‍යා කුමාර විසින්. සන්ධ්‍යා 1964 පටාචාර චිත්‍රපටයේ මංගලිකා සිටිදුව ලෙස සාර්ථක රඟපෑමක යෙදුණා. ඇය තම සැමියා දෙමව්පියන් ඇතුළු සොයුරු සොහිරියන්ගේ වියෝවෙන් තනිවි උමතු වී සැවැත් නුවර පුරා දිවගොස් ජීතවර්ණාරාමේ වැඩ සිටි බුදුරජාණන් වහන්සේ අභියස වැඳ වැටුණු පිස්සියක් හැටියට ඇය ඉතාමත් දක්ෂ ලෙස පටාචාර චිත්‍රපටයේ රඟපෑවා.
පටාචාරා ප්‍රථම සිංහල බෞද්ධ චිත්‍රපටය දැන් පෙන්වනවා යනුවෙන් එදා පටාචාරා චිත්‍රපටයට පෝස්ටරේ සඳහන් වුණා. මෙම චිත්‍රපටයට ලංකාවේ පළමු වතාවට සිල්ස්ටින් පෝස්ටරයක් නිර්මාණය වුණා. එම පෝස්ටරය ඇලෙව්වේ ඩෙකර් බස්සල. එම පෝස්ටරේ නිර්මාතෘ තමයි තෝමස් තිලකරත්න T2. ඔහු එම චිත්‍රපටයෙන් පස්සේ බොහෝ චිත්‍රපටවල දර්ශනීය පෝස්ටර්ස් නිර්මාණය කළා. පටාචාරා චිත්‍රපටයේ සන්ධ්‍යා කුමාරී ඇත්තටම නිර්වති රංගපෑවද අහපු ප්‍රශ්නකට ඇය උත්තර දුන්නේ මෙහෙම. මම ඇඟට හොඳටම තදවන නාන ඇඳුමක් වගේ එකක් ඇඳගෙන ඉන්නවා. චිත්‍රපටයට පෙන්වන්නේ ඒ ඇඳුම් ඇඳගෙන සිටින ජවනිකාවේ සෙවණැල්ල පමණයි. එහෙම නැතුව මම නිර්වතින් රඟපෑවේ නැහැ. කැමරාවේ දස්කම් නිසා මම නිර්වතින් රඟපානා වගේ තිරයට දිස් වෙන්න පුළුවන්. ඒ වුණාට හැම කෙනෙක්ම හිතලා තියෙන්නේ මම නිර්වතින් රඟපෑවා කියලා. මම හැම චිත්‍රපටයකම ෂූටින් ගියේ අපේ අම්මත් එක්ක. ජීවරාණිගේ අම්මා සෙවණැල්ලක්මින් ජීවරාණිගේ පසුපස හැම විටම සිටිනවා වගේම මගේ අම්මත් මං යන හැමතැනකම මාත් එක්ක හිටියා. මේ චිත්‍රපටයේ රංගපාද්දී මට අමතක නොවන සිදුවීමක් වුණා. පටාචාරා චිත්‍රපටයේ මම ගඟට බහින දර්ශනයක් මහනුවර ගැටබේ රූගත කළා. මුලින්ම චිත්‍රපටයේ අධ්‍යක්ෂක විමලනාත් දිසානායක ගඟට බැහැලා ගඟ ගැඹුරුද කියලා බැලුවා. ඊට පස්සේ රූගත කිරීම ආරම්භ කළා. අධ්‍යක්ෂකගේ නියමයේ පරිදි මම ගඟට බැස්සා විතරයි ලොකු වලක කකුල ගින් මාව දියේ ගිලුණා. එවිටම විමලනාත් මහත්තයා ගඟට පැනලා මාව බේරගත්තා. ඔහු නොසිටියානම් එවෙලේ මම මිය යන්නත් ඉඩ තිබුණා. සන්ධ්‍යා මුළු ජීවිතේම කැපකලේ සිනමාව වෙනුවෙන් ලස්සන විතරක් නෙමෙයි සුවිශේෂී රංගන හැකියාවක් ඇසතුව පැවතියා. ඇස්වලින් තොල්පෙති වලින් ඉතා සියුම් ආකාරයෙන් ඉඟි නිරූපණය කිරීමේ පුදුම හැකියාවක් ඇයට තිබුණා. මේකප් නැති වුණත් ඇය හරිම ලස්සනයි. ඇයගේ ලස්සන විතරක් නෙමෙයි සුවිශේෂී රංගන හැකියාවකුත් ඇය සතු වුණා. ඇයට ගල් මුල් වැනි නිඳා අපහස ඇය කෙරෙහි එල්ල වුණත් ඇය බොහෝම උපේක්ෂාවෙන් ඊට මුහුණ දුන්නා. මට ලැබෙන අභියෝගාත්මක චරිත මම බාරගත්තා. මගේ හිතට හරියයි සිතුන දේ මම කළා. වර්තමානයේ එවැනි අභියෝගාත්මක චරිත බාරගත් නිලිය ලෙස මා දකින්නේ ගීතා කුමාරසිංහයි. ඇය නිර්භීතව ඉදිරිපත් වීම මා හිත අගය කරනවා. නිලියක් ලෙස චරිතයට උචිතව ලැබෙන අභියෝග බාරගත යුතුමයි. ගීතා වර්තමානයේ සිටින එවැනි නිලියක්. ක්‍රමක්‍රමයෙන් මා ජනප්‍රියත්වයට පත් වෙනකොට ආදර යෝජනාවන් ගලා එන්නට වුණා. ඒත් හැම විටම චිත්‍රපට 10ක 12ක ගිවිසුම් වලට බැඳී සිටීම නිසා මංගල යෝජනා ගැන සිතන්නටවත් කාලයක් මට තිබුණේ නැහැ. මට මුලින්ම මංගල යෝජනාව ගිනාවේ උපාලි. ඊට ප්‍රථම කිසිම අයෙක් හා ප්‍රේම සම්බන්ධයක් පැවැත්වුවේ නැහැ. උපාලි මට ප්‍රිය කිරීමට පටන් ගෙන ඇත්තේ 750 චිත්‍රපටයේ දැකීමෙන්. අපේ සමීප මිතුරෙකු විමල් තිලකරත්න අපගේ ආදර කතාව සරසවිය පුවත්පතට ලිව්වා. 1966 අප්‍රේල් 28 වෙනිදාවක තරුණ නැවුම් දෙහතක් තුළ ප්‍රේමණීය බීජයක් රෝපණය වුණා. කුසුමගේ අයියා උපාලි තවත් හිතවතෙකු එක්ක සන්ධ්‍යා දැක ගැනීමට කොටහෙන බ්ලූ මෙන්ඩල් තට්ටු නිවාසයේ වෙත ගියා. පෙර දින රාත්‍රිය මුළුල්ලේම තවත් චිත්‍රපටයක දර්ශන කීපයකට මුහුණ දුන් සන්ධ්‍යා කාමරයට වෙලා නිදාගෙන හිටියා. තට්ටු නිවාසයේ හැම දිනම කලබල ස්වභාවයකින් කතා කරන හැඳ ඇසීමෙන් ඇය තිගැස්සී අවදි වුණා. අන්න අන්න ගාමිණී ඇවිල්ලා. තට්ටු නිවාසයේ වෙසෙන ළමයින් කණ්ඩායමක් සන්ධ්‍යාගේ ගෙදරට කෑගසාගෙන ආවා. ඇත්ත වශයෙන්ම ගාමිණී පැමිණ ඇතැයි සිතු සන්ධ්‍යා ගෙතුළු සිටම ගාමිණී වාඩි වෙන්න මම මිනිත්තුවෙන් එන්නම් කියලා පැවසුවා. උපාලිගේ හැඩහුරුකම් යාන්තමට දුටු ළමාලපටින් ඔහු ගාමිණී ෆොන්සේකායේ සැක කරා. අඳුර රජ කරමින් තිබූ නිසා තරුණයා කවුදයි ඔවුන් හඳුනා ගන්න අපෝසත් වුණා. පසුවයි සන්ධ්‍යාත් කාරණාව අවබෝධ කරගත්තේ. අම්මා කාමරයට ඇවිත් කුසුමගේ අයියා ඇවිත් ඉන්නවායි පැවසුවා. බලාපොරොත්තු කඩ වූ ළමෝ ආපසු දිවගෙන ගියා. කුසුමගෙන් සුවද පණිවිඩයක් රැගෙන උපාලි පැමිණ ඇතැයි සිතූ සන්ධ්‍යා වහා විසිත කාමරය වෙත පැමිණියා. අයියා කොයි මොහොතකෝ සන්ධ්‍යා දැක බලා ගැනීමට පැමිණිතයි කුසුමා විසින් එවන ලද ලිපියක සඳහන් වෙලා තිබුණා. මම කුසුමගේ අයියා උපාලි. එදා අපේ ගෙදර ගිය වෙලාවේදී මට සන්ධ්‍යාව දැක ගන්න ලැබුණේ නැහැ. ඒ නිසා තමයි අද ආවේ. උපාලි තරමක් ලැජ්ජාශීලී බවකින් පැවසුවා. බොහොම සන්තෝෂයෙන් අඳුර ගන්න ලැබීම ගැන දෙයත් එක්ක ආචාර කරමින් සන්ධ්‍යා කිව්වා. උපාලි බොහෝ වෙලාවක් කල්පනාවක නිරත වුණා. ඒ නිහඬතාවයේ බිඳිබින් සන්ධ්‍යාසිය මිතුරෙගේ තොරතුරු ඇහුවා. ඉතින් මොකද මිස්ටර් උපාලි කුසුම එක්කනාවේ? කුසුමත් ආවනම් කොච්චර හොඳද? නංගිට ටිකක් සනිම්ප බඳි. මමත් මේ හදිසියේම ආමර වීදියට ආපු ගමන් ආවේ. අනිත් එක අපි ආපේක සන්ධ්‍යාට ලොකු කරදරයක් වුණත් දන්නේ නැහැ. අපොයි නැහැ, මට කිසිම කරදරයක් නැහැ. නමුත් අපේ ෆ්ලැට් එකේ ඉන්න ළමයි නම් මිස්ටර් උපාලියට ගාමිණී කියලා හොඳටම රැවටුණාලු. ඔවුන්ගේ net ගැටුණා. ඔවුන් net වලින් බොහෝ දේවල් කතා කළා. පසුදා උදෑසන සන්ධ්‍යා විජය චිත්‍රාගාරයට ගියා. උපාලිට දුරකථනෙන් කතා කරන්න හිතුණා. දුරකථන නාමාවලියෙන් උපාලි සේවය කරන වෙළඳ සමාගමේ දුරකථන අංකයේ සොයාගත්තා. උපාලි, මේ සන්ධ්‍යා කතා කරන්නේ. ඔයාට විවේක ඇති වෙලාවක ඇවිල්ලා මාව හම්බෙන්න පුළුවන්ද? මේ වෙසක් පොයේ දවස් දෙකේ මට ෂූටින් නැති නිසා මම ගෙදර ඉන්නවා.
ඔව් සාදරයෙන් ඒ ඉල්ලීම පිළිගත්තා මට කනගාටුයි උපාලිටත් මම නිසා වෙසක් බලන්න බැරි වුණා ආ ඒකට කමක් නැහැ හැම අවුරුද්දකම වෙසක් එනවනේ උපාලි කිව්වා උපාලිට මම ආදරේ නමුත් ඔහු මට දක්වන්නේ තෙවෙනි මාදරයක්ද නැත්නම් මේ සම්බන්ධයේ සහෝදර ප්‍රේමයක් පවණක්ද ඊළඟ මාස 28 වෙනිදා උදා වුණා සන්ධ්‍යා වෙසෙන බ්ලූ මෙන්ඩල් තට්ටු නිවාසයේ වෙත මෙහෙකරුවේ ක්‍රෝස් ඇන්තූරියේ මල්පොකුරක් රැගෙන ආවා උපාලි මහත්තයා කිව්වා මේ මල්පොකුර නෝනට දෙන්න කියලා. රෝස පැහැති ඇන්තූරියේ මල් කලඹ සන්ධ්‍යාත තබමින් මේ කරුව පැවසුවා. ඇයට පුදුම හිතුණා. ඒත් ඇය සොම්නසටපත් වුණා. උපාලි මහත්තයාට කියන්න මල්පොකුර ඉවුවට බොහොම ස්තුති කියලා. ඒ වගේම කියන්න මම තාම මනමාලියක් උනේ නම් නැහැ කියලා. උපාලි ආපු දවසක උපාලි මොකටද මල්පොකුර ඉවලා තියෙන්නේ? ඇයි සන්ධ්‍යා අපි දෙන්න හමුුනේ 28 වෙනිදාවකනේ. ඉතින් ඒ දිනිය සිහිවෙන්න මම මල් කලඹෙව්වේ. මීට පස්සේ ඒක මම සිරිතක් කරගන්නවා. ඉන්පසු සෑම මාසකම 28 වෙනිදා උදෑසන නොකඩවාම ඇයට ඇන්තූරිය මල් කලඹක් ලැබුණා. සන්ධ්‍යා ඔයාගෙන් යමක් අහන්න ඇත්ත කියනවද? ඕන දෙයක් අහන්න උපාලි. එහෙනම් අහන්නද? ඉතින් අහන්නකෝ. ඔයා මට ආදරේද? උපාලි සිහින් නැඩි නැසුවා. ඔයා ඕකත් අහන්න ඕනි දෙයක්ද? මේ ලෝකේ තියෙන හැම වස්තුවකටම වඩා මම උපාලිට ආදරේ. අපි දෙන්නගේ මේ සම්බන්ධයේ කිසිම කෙනෙකුට කඩා බිද දමන්න බැරි වෙන හැටියට අපි කතරගම ගිහින් බාරයක් වෙමු. දිනක් හදිසියෙම පැමිණි මෝටර රථයක් තට්ටු නිවාසයේ ඉදිරිපිට නැවැත්තුවා. මේ සුපුරුදු උපාලිගේ මෝටර රථය නෙවෙයි, වෙනත් රථයක්. රථය තුල ඉන්නේ රියදුර පමණයි. ඉක්මන් කරන්න ඉක්මන් කරන්න තාත්තා හදිසියෙම අනකලා. අම්මා තාත්තා දියණියත් තිදෙනාම වහා මෝටර රථයට ගොඩ වුණා. රථයේ සැනකින් පිටත් වෙලා ගියා. ඔවුන් රැගත් රථය ගලුපාර ඔස්සේ කොල්ලු පිටියට ගිහින් නිකිණි ශාලාව ඉදිරිපිට නැවැත්තුවා. තවත් මිතුරන් කීප දෙනෙක් සමග එහි පැමිණි උපාලි වහා දුව ගිහින් ඔවුන් තිදෙනා ඊට උණුසුම් ලීලාවෙන් පිළිගත්තා. මේ සියල්ල සිදු වුණේ 1967 මාර්තු 5 වෙනිදා උපාලිගේ උපන්දිනයේ දවසේ. අපි චාම් උත්සවයක් පවත්වලා මුදු මාරු කරගත්තා. මුදු මාරු කරාට පස්සේ උපාලි නිතරම අපේ ගෙදර ආව ගියා. ඒත් අම්මා තාත්තා අපේ විවාහය පිළිබඳ කිසිම උනන්දුවක් දැක්වුවේ නැහැ. සාමාන්‍ය සිරිතව මුදු මාරු කිරීමෙන් මාස 3ක් ඇතුළත විවාහය සිදු කිරීමයි. ඒත් අවුරුද්දක් ගෙවි ගිය පසුත් අම්මලා උනන්දු නොවීම නිසා උපාලි ගැන අම්මලාගෙන් අසා තිබුණා. අලුත් චිත්‍රපට කීපයකම ගිවිසුම් අසන් කර තිබුණ නිසා අම්මාද විවාහය ගැන ස්ථිර වචනයක් කියන්නේ නැහැ. අම්මගේ තාත්තගේ කැමැත්ත ලැබෙනකන් තවදුරටත් ඉවසන් ඉන්න උපාලි කැමති වුණේ නැහැ. ඔහු සමග යෑමට නාවොත් පසුදිනම ඔහු ඉතාලි බලා යන බවත් නැවත ජීවිතේටම මුණ නොගැසෙන බවත් උපාලි මට කිව්වා. මේ වෙනකොටත් උපාලිත් මමත් ප්‍රේමින් බැඳී හිටපු නිසා විවාහ වී උපාලිගේ බිරිඳ වශයෙන් ජීවත් වීමේ කැමැත්ත මා තුළ තිබුණ නිසාත් නිලියක් වශයෙන් ගත කළ අතිශයින්ම කාර්යබහුල ජීවිතෙන් මම හෙම්බත් වෙලා උන්නේ උපාලි ඉල්ලීම නිසා කොටහේනේ අපේ නිවසේ මගේ උපන්දින සාදියදා එනම් 1968 ජනවාරි 6 වෙනිදා මම ඔහුත් එක්ක පලා ගියා. අපිව අල්ලන ලෙස අම්මා පොලිසියට පැමිණිලි කරත් අපි පිටත්ව යන විටදී ගල්කිස්ස පොලිසියට ගොස් දෙදෙනාගේ කැමැත්තෙන් යන බව පොලිස් පොතේ ලියා ගිය නිසා ගැටලුවක් ඇති වුණේ නැහැ. ඒ වෙනකොට මට අවුරුදු 23ක් උපාලිට 27යි. 1968 ඔක්තෝබර් මාස දිල්හානි තනුජා පෙරේරා මගේ වැඩිමහල් දියණියත් 1971 ජුනි මාස ලුවිනි ඉනෝකා පෙරේරා දෙවනි දියණියත් උපන්නා. දෙන්නම ඉගෙන ගත්තේ කොළඹ මියුසික් විශ්වවිද්‍යාලේ. ගෙදර අය හා ඒ කටයුතු වලට මැදි වී ජීවත් වූ මගේ සිතින් චිත්‍රපට ජීවිතය සාමුලින්ම ඉවත්ව ගියා. මා චිත්‍රපටි වල රඟපානවට උපාලිගේ සිතේ අකමැත්තක් නොතිබුණද දියණියන් දෙදෙනා නිලියන් වෙනවා දකින්න උපාලි කිසිසේත්ම කැමති වුණේ නැහැ. විවාහයෙන් පස්සේ මම සකුන්තලා නීලා සිතක සුවඳහා අලිබබාසා හුරු 40 යන චිත්‍රපටි වල විතරක් රඟපෑවා. උපාලි මගේ ජීවිතයට අවශ්‍ය හැම සැප සම්පතක්ම ලබා දුන්නා. ඇත්තටම මට වැඩිපුරම රඟපාන්න ලැබුණේ දඩබ්බර දඟකාර තරුණියන්ගේ චරිත. ඒ කාලේ අහිංසක තරුණියන්ගේ චරිතවලට තෝරාගත්තේ ජීවරාණි කුලකුරු සූරියවයි. එයට වෙනස් ගති පැවති තරුණිය ලෙස රඟපෑමට මාව තෝරාගත්තා. ක්‍රමයෙන් මගේ හැකියාව වටහාගත් අධ්‍යක්ෂකවරු පසුව දෙයාකාරයේම චරිත සඳහා මාව තෝරාගත්තා. දශක දෙකකට ආසන්න කාලයක් යුගදිවි මිහිර විදී මේ යුවලට දෛවයේ සරදම් කළා. පතිනියකට සිය සැමියාගේ වියෝව තරම් හද කම්පා කරවන තවත් වේදනාවක් නැහැ. ජීවිතයේ අභාග්‍ය සම්පන්න ඉරණමට මුහුණ දීමට සන්ධ්‍යා ඇතුළු දිනවලට සිදු වුණා. ඒ උපාලි පෙරේරා 1986 ඔක්තෝබර් 14 වෙනිදා ගල්කිස්ස ටෙම්ප්ලස් පාරේ සිදු වූ හදිසි රියානතුරකින් වියෝ වීම. ඒ වෙනකොට සන්ධ්‍යාගේ ලොකු දුවට අවුරුදු 19 සම්පූර්ණ වූ පමණයි. දෙවෙනි දියණියට 17යි. උපාලිගේ මරණය තෙක් සන්ධ්‍යා ගෙදර වැඩ කටයුතු විතරක් සීමා වෙලා හිටියත් උපාලිගේ මරණයෙන් පස්සේ තවත් වැඩ
රාශියකට මැදි වෙන්නට සිදු වුණා. උපාලිගේ මරණයෙන් ටික කාලයකට පස්සේ ඇය වැඩිමහල් දියණියගේ විවාහය සිදු කළා. එදින උපාලි නැති පාඩුව විශාල ලෙස සංදියට දැනුණා. ඊට පස්සේ ඇය සිනමා නිර්මාණයට සම්බන්ධ නොවුනත් හිතට දුකක් නැති මිනිහා චිත්‍රපටයට සිය රංගන දායකත්වය ලබා දුන්නා. ඒ ඇයගේ ප්‍රථමයෙන් තිරගත වූ වර්ණ චිත්‍රපටය වුණා. නමුත් අලිබබා සහ හොරු 40 චිත්‍රපටය ඇය වර්ණ චිත්‍රපටයකට අනාවරණය වූ ප්‍රථම අවස්ථාව වුණා. මෙහෙම කාලයක් ගෙවෙද්දී संध्या कुमारी नवतत् विवाह हुना विवाह हुने शमल अतपत्तु कीने व्यापारी के ओह मेहम किए ना मम संध्या कुमारी कीने निलियट हुंगा केमती रासिके इद्दसमसी अनु देखवासेरे मम सेवे कले देपल वेंदाम समागम कर मटा आरंचुना संध्या कुमारी के मरटुव गोरकाने निवस विकुणनवा कियला एनिसा मम मार्तु मासे एक दवसक संध्याट दुरकथनी कथा कला एतन पटन मम एम गणदेनु संबंधेन मट नितर नितर संध्याट कथा करन सिदु वुना एत्तटम मम संध्यागे कटहंडट एलुम कल निसा तमाई कथा සන්ධ්‍යා කිව්ව දවසේ මට ඇත්තටම අදා ගන්න බැරුව ගියා. එදා සිට අපාතර ප්‍රේම සම්බන්ධයක් ඇති වුණා. 1992 ජූලි 17 වෙනිදා සන්ධ්‍යාගේ නිවස වික්කා. ඇයෙන් තිබුණු ණය ගෙවලා ඉතිරියෙන් තම දියණියන් දෙදෙනාට කොටස් දුන්නා. පසු අපි නුගේගොඩ ජම්බුගස් මුල්ලේ ගේ ගත්තා. 1992 ඔක්තෝබර් 30 වෙනිදා බුරැල්ල YMBA එකේදී විශේෂ බලපත්‍රයක් මත විවාහ වුණා. විවාහයට පෙර සිටම සන්ධ්‍යා මත්පැනට හුරු වෙලා හිටියා. මේනිසා ඇය 1991 දී සිරෝසිස් රෝගයට ඩර්ඩන්ස් රෝහලේ නැවති 91 දී ප්‍රතිකාර අරගෙන තිබුණා. විවාහයේ සමග ඇය මේ පුරුද්ද අත්හැරියා. සන්ධ්‍යාගේ විනෝදාංශයේ තමයි ෆිල්ම් ෆෙයා සංගරා බැලීමත් හින්දි චිත්‍රපටවල වීඩියෝ නැරඹීමත් අන් අයට දන් දීමත් මාත් එක්ක ඇවිදීමට යෑමත් තමයි විනෝදාංශ වුණේ. ඔය අතරේ අපි ගියේ එක්තරා සාදයකදී සන්ධ්‍යා නැවතත් මත්පැන් වලට පුරුදු වුණා. එය මටවත් නවත්ත ගන්න බැරි වුණා. මේ නිසා සන්ධ්‍යා නැවත රෝගී වුණා. 1994 ජූනි 2 වෙනිදා සිනමා ලෝලින්ගේ සිත පෑරුණු පුතක් වාර්තා කරා. ඒ සන්ධ්‍යා කුමාරිගේ අකල් වියෝව. ඇකේ මරණය සිදු වී ඇත්තේ සිරෝසිස් රෝගී තත්ත්වේ නිසා ආමාශයට හා බඩවැල්වලට ලේ ගැලීමෙන් බව මරණ පරීක්ෂණෙන් තහවුරු වුණා. අවසාන භාගයේ සන්ධ්‍යා අධික මත්පැනට ඇබ්බැහිව සිටි බව සිනමා ශාස්ත්‍රයේ කවුරුත් දැන සිටි කරුණක්. ඇගේ දිවි පෙවත අතිශය කටුක වූ අනිසකය. ඇය මත්පැන් වලට පිහිට පැතුවේ එබැවින් විය යුතුයි. මිය යන විට සන්ධ්‍යාගේ වයස අවුරුදු 49යි. ඇත්තටම සන්ධ්‍යා අවාසනාවන්ත අයරින් මැරෙන්න තිබුණු නිලියක් නෙමෙයි. සන්ධ්‍යා මිය ගිහින් දැනට අවුරුදු 30ක් පමණ වෙනවා. ඒත් මගේ හදවතේයි තාමත් පූජනීය වසුවක් ලෙස ජීවත් වෙනවා. කවර අන්දමකින් සැලකුවද සන්ධ්‍යා කුමාරිය යන යුගයක රාජිනියක් දශක 3කට අධික කාල සීමාවක් තුල සිනමා ලෝලි රසික හදවත් තුල අමරණීය මතක සටහන් තබා සන්ධ්‍යා කුමාරි අපාතරින් වියෝවත් ඇගේ නාමය සිංහල රිදී තිරේ පුරා සදා රැව්පිලි රැව් දෙනි ඇත. එදා මෙදා මතුදා බිහිවන සෑම පරපුරක්ම සන්ධ්‍යා පිළිබඳ කතා කරනු ඇත. අපි සන්ධ්‍යා කුමාරි හට නිවන් සුවත් වේවායි ප්‍රාර්ථනා කරමු. මේ සියලු තොරතුරු සිලෝන් සිනමා ඉදිරිපත් කළ සුනිල් ලීනස් ලියු සිනමාවේ නොමියෙන දැස පොතින් උපුටා ගැනීමක්. තොරතුරු ගෙනා මම බන්දුලකේ ජාගොඩ. අමතක කරන්න එපා subscribe කරන්න ස්ටුඩියෝ ජා.